අයිබෝන් පළත් පාලන මැතිවරණයේ උණුසුමත් සමග දෙස් විදෙස් උණුසුම් තොරතුරු රසකද තපසතුයි මේ ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛයා නිවුස් ෆස්ට් මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය මම දනුෂ්ක සෙනවිර මම තිනුෂා බේසිංහ ප්‍රථමයෙන් සිරස්තල අර්ෂු නැලෝෂිස්ට් සහ කසුන් පරිසෙනට ඇප ලබා නොදැන්නයි නීතිපති දෙපාර්තමේන්තුව අධිකරණයට දන්වයි මැතිවරණයට අදාළ ඡන්ද පෙට්ටි සහ නිලධාරීන් මධ්‍යස්ථාන වෙත ප්‍රවාහනය කිරීම අවසන් අධීරේ ඡන්ද පැමිණිලි බාර ගැනීමට හෙට උදෑසන 6 සිට මැතිවරණ කොමිසමෙන් ජාතික පැමිණිලි විමර්ශන මධ්‍යස්ථානයක් බස්නාහිර සබරගමුව දකුණ මධ්‍යම සහ ඌව පළාත්වල සවස දෙකෙන් පසුව ගිගුරුම් සහිත වැසි ශ්‍රී ලංකාවට එරෙහි දෙවන ටෙස්ට් තරගයේදී බංග්ලාදේශ පළමු ඉනිම ලකුණු 110ට සීමා කෙරේ පළාත් පාලන මැතිවරණයේ ඡන්ද විමසීම සඳහා ඡන්ද පෙට්ටි සහ නිලධාරීන් ඡන්ද මධ්‍යස්ථාන වෙත ප්‍රවාහනය කිරීම අද පෙරවරු 8ට ආරම්භ වුණා. गंपा दिस्ट्रिक प्रधान मेथिवर्ण मेहूम कार्यालय पत्ल गेद प्रधान कार्यालय तम मेसिटी मेवर गंपा दिस्ट्रिक प्रादेश सभा दुलाहा महानगर सभा देखा सह नगर सभा पहाक मेथिवर्ण पैवत्ती इवागेम लक्ष दाहतकट आसन जनता वक मेवर मेथिवर्ण सदा चंद प्रकाश गिरी मठ नियमित मम सुशांत अभिरत्न न्यूज फर्स्ट एनवीएन पत्ल गेदर सीट दिदास दहाट पलात्पालन मेतिवर्ण निमित्तेन कोलोना दिस्ट्रिक्ट के नील चंद पेट्टी चंद मध्यस्थान एक रगण कार्य अपने अद उदासन दकीन पुलाउना कोलोना रुए पीठी पुलिस जाति का अध्यापन विद्यापीठे सीट तमाई में चंद पेट्टी चंद मध्यस्थान एक रगणिया विशेष कोलोना दिस्ट्रिक्ट के पीठी चंद मध्यस्थान दिशे अणुपहकृत मेम नील चंद पेट्टी रगणिया निमित फर्स्ट अशैल धर्मांश कोलोना रुआ पुलिस जाति का अध्यापन विद्यापीठे सीट मेवर पलात्पाल मेतिवरण मतृ दिस्ट्रिक चंद मध्यस्थान फांसी विसि हतरक्षण चंद पेट्टी चंद नीलधारीन एम आरक्ष नीलधारीन पिटत्कर हरीन सिधुअे मा मेरंदी सिटीन मतृ दिस्ट्रिक लेखम कार्यालय परिश्रे पीटुति मध्यस्थने अद उदासन पटान मे काटयतु इत यूसुल सिधुन अप्र दर्गन लबुना न्यूज फस्ट पेनवेन मम चांदिक जयवर्धन मतृ दिस्ट्रिक लेखम कार्यालय परिश्रे सीट හෙට පැවැත්වෙන පළාත් පාලන මැතිවරණයේ ඡන්ද විමසීම් කටයුතු සඳහා මේ වන විට හම්බන්ත දිස්ත්‍රික්කයේ සියලු කටයුතු සූදානම් කර ඇති ආකාරයක් අද උදෑසන අපට දක්න ලැබුණා. විශේෂයෙන්ම මේ වන විට හම්බන්ත දිස්ත්‍රික් තේරීම් බාර නිලධාරිවරයාගේ කාර්යාලය පරිශ්‍රයේ සිට ඡන්ද පෙට්ටි ඡන්ද ගණන් පැවැත්වෙන මධ්‍යස්ථාන වෙත රැගෙන යාම ආරම්භ කර තිබෙනවා. සියලුම ඡන්ද ගණන් කිරීමේ මධ්‍යස්ථාන හා ඡන්දය භාවිතා කරන මධ්‍යස්ථාන අවට පොලිස් ආරක්ෂාව යොදවා ඇති ආකාරයත් ඒ සඳහා සූදානම් වන ආකාරයත් අද දින අපට දක්න ලැබුණා. මම න්ියුස් ෆස්ට් යුනියන් ග්‍රැන්විල් රත්නායක හම්බන්තොට දිස්ත්‍රික් තේරීම් බාර නිලධාරි කාර්යාලය පරිශ්‍රයේ සිට
දිස්ත්‍රික්කය චන්ද මධ්‍යස්ථාන 1092ක් සඳහා නිලධාරීන් සහ චන්ද විමසීමට අවශ්‍ය කරන ද්‍රව්‍ය අපි ටච් කර හරි කොළඹ ඩීඑස් වෙනනායක විද්‍යාලයෙන් සහ කොළඹ රාජකීය විද්‍යාලයෙන් පළාත් පාලන ආයතන 13කට අදාළව මේ චන්ද විමසීමට අපි සූදානම් කරලා තියෙනවා සියලුම කටයුතු ඒකම චන්ද මධ්‍යස්ථානවල ආරක්ෂාව සඳහා ශ්‍රී ලංකා පොලිසිය संविधान जातिक मेतिवरण कमीशन संधान कले डिस्ट्रिक्ट तेरी बहार निर्धारण के प्रधान आप्तेन चंद पेटी प्रवण किरीमे कटेतु सिदुवन बबाई मेवन विट एम कटेतु अवसन अधिरे पवतिन बब अपवार्ता करवन प्रवसुआ अदपास सुरुवन विट चंद पेटी प्रवण अवसन किरीमे तेरी बहार निर्धारण सलसुम करती बब वार्तावनवा पूर्व मेतिवरण समय आरक्षा सदा विशेष वेडपिल क्रियात्मक पोलिसी पवसनवा पोलिस माध्य प्रकाशक पोलिस अधिकारी रुवान गुणशेखर महता सदहन कले सैम डिस्ट्रिक्ट आवरण वन पारधि पोलिस जंगम रथयोधवायति बबाई जंगम संचार मगिन अवश्य आरक्षा वेडिगुरट सफेन चंद मध्यस्थान गणन मध्यस्थान वलट एवगेम पोलिस विशेष कार्य बलकाय मगिन अनुनागत समहार प्रदेश वल जंगम संचार क्रियात्मक वेनवा एवं चंद मध्यस्थान आवरणे किरीमट निवे प्रदेश सामे आरक्षा किरीम सदाय एवेनी जंगम संचार सीय क्रियात्मक वेनवा दिवेन पुरा एवगेम गणन किरीमे मध्यस्थान अवट पोलिस विशेष कार्य बलकायत एवगेम सिविल आरक्षक बटेनु राजकार्य योदवनवा बीमत्त पुद्गलेन सा कलाकारील सैसिरेन पुद्गलेन चंद मध्यस्थान वाले टैतुलीमें वालकिन चंद मध्यस्थान वाले कलाकार हसरीमें वालकिन की लीला विशेषेन्म चंद मध्यस्थान वलट गणन किरी में मध्यस्थान वलट भीमत्व पेमिनियो ये मध्यस्थान वल कलाकारी हसीरुनोत् अभी दडिव नीति क्रियात्मक करणवा एवनी भीमत्गले कलाकारी हसीरुन पुद्गले यम अपेक्षके नंगिनावे ये चंद मध्यस्थानेट हो गणन करण मध्यस्थानेट ये अपेक्षक ओटे रहीवत दडिव नीति क्रियात्मक वेनवा බලත්පාලන මැතිවරණයේ ඡන්ද විමසීම සම්බන්ධයෙන් පැමිණිලි බහර ගැනීමට හෙට උදෑසන 6 සිට ජාතික මැතිවරණ කොමිසමේ ජාතික පැමිණිලි විමර්ශන මධ්‍යස්ථානය සැලසුම් කර තිබෙනවා. නිවේදනයක් නිකුත් කරමින් ජාතික මැතිවරණ කොමිසම සඳහන් කළේ සෑම පළාතක්ම ආවරණය වන පරිදි මෙම පැමිණිලි විමර්ශන මධ්‍යස්ථානය ක්‍රියාත්මක වන බවයි. ඒ අනුව බස්නාහිර පළාතේ පැමිණිලි 0112 86 64 48 යන දුරකථන අංකයට ඉදිරිපත් කළ හැකියි. नगनेर पलाते पेमिनिली बिंदुआई एकाई एकाई देकाई असूहयाई हेट हतराई हेत्ते वंकेटात मध्यम पलाते पेमिनिली बिंदुआई एकाई एकाई देकाई असूहयाई हेट हतराई हेत्ते आठ अंकेटात इदिरिपत कलहकी वनवा उतुरु पलाते पेमिनिली इदिरिपत कलहके बिंदुआई एकाई एकाई देकाई असूहयाई हेट हतराई अनु देके अन्न दुरकतन अंकेटाई දකුණු පළාතේ මැතිවරණ පැමිණිලි 0112 86 64 93ට සහ උතුරු මැද පළාතේ පැමිණිලි 0112 86 64 95 යන දුරකථන අංකවලට ඉදිරිපත් කළ හැකි අතර වයඹ පළාතේ මැතිවරණ පැමිණිලි 0112 86 64 96 යන දුරකථන අංකයට ඉදිරිපත් කළ හැකි බව මැතිවරණ කොමිසම පවසනවා සබරගම පළාතේ මැතිවරණ පැමිණිලි හෙට උදෑසන 6 සිට 0112 86 64 98ට සහ ඌව පළාතේ පැමිණිලි 0112 86 65 04ට ඉදිරිපත් කළ හැකි මේ අතරව ජාතික මැතිවරණ විමර්ශන පැමිණිලි මධ්‍යස්ථානයට සම්බන්ධව පොලිස් පැමිණිලි ඒකකයක්ද ස්ථාපිත අතර එහි දුරකථන අංකය වන්නේ 0112 86 65 41 සහ 0112 86 65 46 යන අංකයයි
පළාත් පාලන ආයතන ඡන්ද විමසීම් පනතට ගෙනෙන ලද සංශෝධනයන්ට අනුව යම් කිසි සභාවක මුළු සභික සංඛ්‍යාවෙන් 60% කොට්ටාශ ක්‍රමයට හා 40% සමානුපාතික ක්‍රමයට තෝරාපත් කරගනු ලබනවා. මෙම ඡන්ද විමසීමේදී මනාප සලකුණු කිරීමක් සිදු නොවන අතර පක්ෂයේ හෝ ස්වාධීන කණ්ඩායමට කතිරේ පමණක් සලකුණු කිරීම සිදු වෙනවා. පළාත් පාලන ආයතන බල ප්‍රදේශයේ එක් එක් කොට්ටාශය වෙනුවෙන් සභිකයෙකු අනිවාර්යයෙන්ම තේරීපත් වෙනවා. යම් කිසි පක්ෂයක් හෝ කණ්ඩායමක් කොට්ටාශයක් ජයග්‍රහණය නොකළද එකී පක්ෂය හෝ කණ්ඩායම ලබා ගන්නා ලද ඡන්ද සංඛ්‍යාවට සමානුපාතිකව සභික ධූර හිමිවනවා. නව පළාත් පාලන ආයතන ඡන්ද විමසීම් පනතට අනුව යම් කිසි සභාවක අවම කාන්තා නියෝජනය වූ සභික සංඛ්‍යාවෙන් 25% පවත්වාගෙන යාම මැතිවරණ කොමිෂන් සභාව සතු වගකීමක්ව පවතිනවා. ඡන්ද විමසීම් පනතට අනුව ඡන්ද ගණන් කිරීම ඡන්ද පොළෙහිදීම සිදුවනවා. එසේවත් අවස්ථානුගත කරුණු හා ආරක්ෂක හේතුන් මත කොට්ටාශයට අයත් ඡන්ද මධ්‍යස්ථාන සියල්ල එක් තැනකට ඒක රාශී කොට එහෙත් ඒවා වෙන්වෙන් වශයෙන් ගණන් කිරීමට කටයුතු යොදා තිබෙනවා. කොට්ටාශයකට අයත් තැපැල් ඡන්ද ගණන් කිරීම සිදුවන්නේ කොට්ටාශයේ ප්‍රධාන ඡන්ද මධ්‍යස්ථානයේදී. කොට්ටාශයේ ඡන්ද ප්‍රතිඵලය එම කොට්ටාශයේ ප්‍රධාන ඡන්ද මධ්‍යස්ථානයේදීම ප්‍රකාශයට පත් කෙරෙනවා. එසේ වුවද එක් එක් පක්ෂ හා ස්වාධීන කණ්ඩායම ලබා ගන්නා ඡන්ද සංඛ්‍යාව අනුව සමානුපාතිකව හිමිවන සභික සංඛ්‍යාව තීරණය කරනු ලබන්නේ ඒ ඒ තේරීම් බාර නිලධාරී කාර්යාලවල පිහිටුවා ඇති අවසන් ප්‍රතිඵල වගුගත කිරීමේ මධ්‍යස්ථානයේදී. එම ප්‍රතිඵලය මැතිවරණ කොමිෂන් සභාව මගින් නිර්වද්‍යතාවයේ සනාථ කර ගැනීමෙන් පසු මාධ්‍ය වෙත නිකුත් කරනු ලබනවා. මැතිවරණ කොමිෂන් සභාවේ හා රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ ඒකාබද්ධ පණිවිඩයකි. පළාත් පාලන මැතිවරණය 2018 උදැසන 7 සිට ඔබේ ගමේ නියෝජිතයා තෝරා ගන්නා ඔබට උණුසුම් මැතිවරණේ අලුත් වෙන තොරතුරු මොහොතින් මොහොත ඔබේ තීරණයේ අවසන් ප්‍රතිඵලය ලද සැනින් එසැනින් ටෙලිවිෂන් තිරයට සිරස ටීවී ශක්ති ටීවී ටීවී 1 සමගාමි විකාශයක් ලෙස නිවුස් ෆස්ට් තුලින්. රක්ෂිත බන්ධනාගාරගත කර සිටින පර්පෙචුවල් සමාගමේ හිමිකරු අර්ජුන් ඇලෝෂියස් සහ එහි ප්‍රධාන විධායක නිලධාරී කසුන් පලිසේන යන මහත්වරුන්ට ඇප ලබා දීම සම්බන්ධයෙන් දැඩි විරෝධතාවයක් දක්වන බවට නීතිපති දෙපාර්තමේන්තුව අද කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට ලිඛිතව කරුණු දක්වනු ලැබුවා. එම ඇපෙල්ලීම සම්බන්ධයෙන් නියෝගය ලබා දීම සඳහා නඩුව ලබන 16 වෙනිදා පස්වරු 2ට කැඳවීමට කොටුව මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය එහිදී නියෝග කළා. ශ්‍රී ලංකා මහ බැංකුවෙන් ලබාගත් රහස්‍ය තොරතුරු උපයෝගී කරගනිමින් බැඳුම් කර වෙන්දේසි 2කදී නීත්‍යානුකූල නොවන ආකාරයෙන් රුපියල් කෝටි 9147ක මුදලක් උපයා ගැනීම අර්ජුන් ඇලෝෂියස් සහ කසුන් පාලිසේන යන මහත්වරුන්ට එරෙහිව එල්ල වී ඇති චෝදනාවනව. බස්නාහිර සබරගමුව දකුණු මධ්‍යම සාහවුව පළාත්වල සවස දෙකෙන් පසුව වැසිහෝ ගෙගුරුම් සහිත වැසි ඇති විය හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. කාර්ය නියුතු කාලගුණ විද්‍යාඥ නිමල් බණ්ඩාරේකනායක මහතා පැවසුවේ ගෙගුරුම් සහිත වැසි ඇතිවන විට එම ප්‍රදේශවල තාවකාලිකව තද සුළං ඇති විය හැකි බවයි. බස්නාහිර සබරගමුව දකුණු මධ්‍යම සාහවුව පළාත්වල තැනින් තැන සවස දෙකෙන් පසුව වැසිහෝ ගෙගුරුම් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. හෙට දිනේ සිට මෙම වැස්සත්ත්වය ක්‍රමෙන් අඩුවමින් පවතින. බස්නාහිර සබරගමුව දකුණු සහ මධ්‍යම පළාත්වල සමහර ප්‍රදේශවල උදෑසන කාලයේදී මිහිදුම් සහිත තත්ත්වයක් බලාපොරොත්තු වෙනවා. ගිගුරුම් සහිත වැසි ඇති වන තැන් ප්‍රදේශවල තාවකාලිකව තද සුළං ඇති වෙන්න පුළුවන්. කොළඹ සිට ගාල්ලහරහා හම්බන්තොට දක්වා වන මුහුදු ප්‍රදේශවල සවස් කාලයේදී හෝ රාත්‍රී කාලයේදී තැනින් තැන වැසියෝ ගිගුරුම් සහිත වැසි ඇති වෙන්න පුළුවන්. දිවයින වටාවන මුහුදු ප්‍රදේශවල සුළං ඊසාන දිශාවෙන් හමන අතර සුළඟේ වේගය 5 කිලෝමීටර් 20-30ක් පමණ වෙනවා. ගිගුරුම් සහිත වැසි ඇති වන විට එම මුහුදු ප්‍රදේශවල තාවකාලිකව ඉතා තද සුළං ඇති විය හැකි බවින් එම මුහුදු ප්‍රදේශ තාවකාලිකව ඉතා රළු වීම ඉඩකඩක් පවතිනවා. මේ අතර අවිස්සාවෙල්ල කෑගල්ල ප්‍රධාන මාර්ගයේ සීතාවක ප්‍රදේශයේ මාර්ගය අසල නවතා තිබූ මොටර් රථයක් මතට ගසක් කඩා වැටීමෙන් අනතුරක් සිදුව තිබෙනවා. අප වාර්තාකරු පැවසුවේ ඊයේ පසරුවේ අවිස්සාවෙල්ල ප්‍රදේශයේ හරහා හමාගිය දැඩි සුළඟ හා වර්ෂාව හේතුවෙන් මෙම අනතුර සිදුව ඇති බවයි. අනතුරින් මෝටර් රථයේ සිටි එක් පුජ්‍යලයෙකු සුළු තුවාල ලබා අවිසාවේල මූලික රෝහලට ඇතුළත් කර තිබෙනවා. ස
सीगिरी केटपत पौरे मधुतिबू दिली रिवत किरीमे खटेतु अवसान करतै पुराविद्या डिपार्टमेंटु पवसनवा एहि अध्यक्ष जनरल महाचार्य पीबी मंडावल महता प्रकाश कले केसे वेतत एम खटेतु निसि परिधि सिदु वैद्यन परीक्षा करीमट विशेषज्ञ खंडायमग्द यमु करति बबाई पुराविद्या डिपार्टमेंटुवे अध्यक्ष जनरल महाचार्य पीबी मंडावल महता प्रकाश कले मेरट विशेषज्ञिन ए संधा यमु करति बबाई इन लबिन वार्ता पदनम करगनमिन अवश्य होत विदेश विशेषज्ञिन गिनवीमट पीवर गन्ना बवद ओहु प्रकाश कला दिवीरे संधा अपि प्रतिकर्म करा दनट अपे निलधारीन सिरु देनाम ए दनट हंदुनागत दिवीरे कोट संपूर्णयेन इवत करला तियेन्ने उपदेशक वरुण वन आचार्य जयरत्न महत्यातत आचार्य अर्जुन तंदुरे महत्यातत कियला तियेनवा गिहिल्ला बलला देन्नम एकेनेक कल्याण विश्वविद्यालये अनित एकेना पुराविद्या पश्चात उपाधि आयतने देन्नटम अपि कियला तियेनवा परीक्षा करला बलला विशेषज्ञ दमुल नगरे ए नमे मार्गे आसन्ने तिबियदी मेम मलसिरुड हमुवी तिबेनवा पोलिसिय सकरन्ने मेय गातनयक विय हेकी बवटाई मियगिय पुद्गलयागे अनन्यतावे मेतेक ताहुरु करगेन नोमेति अतर ओहु वयस अवुरुदु 35 40 अतर वयसक पसुवन्नट एतै पोलिसिय सकरनवा अप वार्ता करु पैउसिय मे पिलिबदव दमुल पोलिसिय दमुल महेश्वरत्वरयाट करुणु वार्ता कर एति बवाई अभाव प्राप्त प्रवीण सिनेमावेदी धर्मसेन पतिराजांगे जीवन तत्व एतुरत कृतियक एली दक्वुना ए जातिक चित्रपट संस्थावे तरंगणी सिनेमा शालावेदी ए पास्वरवे पेवती उत्सवेकदी पति वतलेस नम करतिबू एम कृतिय श्रीलंकीय सिनेमा अध्यक्षकवरुंगे संसदे संस्करणयक एहिदी आचार्य धर्मसेन पतिराजन पिलिबंद वार्ता चित्रपटयक तिरगत किरणु अतर एम उत्सवे प्रधान देशनीय प्रवीण चित्रपट अध्यक्ष अशोक हंदगम महता विसिन पवत्वनु लबुआ අපිට අංග සම්පූර්ණයෙන්ම චරිතයකට කිනා වහින්නක් බැහැ. ඉන්නෙසින්ම අංග සම්පූර්ණ ලෙස චරිතයෙන් දුරස්ත වෙන්නක් බැහැ. ජාතික ඔලිම්පික් කමිටුවේ නිලධාරින් මින් ඉදිරියට චන්දෙන් තේරීපත් වූ බවට ජාතික ඔලිම්පික් කමිටු ලේකම් මැක්ස්වෙල් ද සිල්වා මහතා පවසනවා. ओह मेबा पैसुवे एम कमिटे मूल्य वार्ता पिलिबंधव धनवत किरीमट कोलंबदी ये पैवती माध्यम टेक्कमेन विधायक संघमे विधायक कमिटी ओके अन्य चंदेम पत्तुनाय वितराय मीडिसरिन तिबुने बहुतरय विधायक सभा हिटी अपॉइंटेड अत्तु एम एकक वेन्न बैन जातिक संघवल ऑफिस ब्यूरोक्रेट नैति अत्तु अपे एकट अपॉइंट करनवा एतकोट जातिक संघम 25 क तियनवा नम 12 नम इतुरु 13 एन्ने කලිම අපොයින්ටඩ් එතකොට බහුතරය පිටින් එන්නේ එහෙම එන්න බෑ ඒකින්ද එවැනි දෙයක් තිබුණේ මිටිසරින් ඒක වෙනස් කරලා තිනවා දැන් මේ පාර ඉඳන් ජාතික ඔලිම්පික් කමිටුවේ ඒ පත්ත නැත්තු ඡන්දයෙන් පත්විය යුතුයි ඒ සමගින් න්ියුස් ෆස්ට් මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය අවසන් ඔබට සුබ දවසක් ආයුබෝවන්